ස්වාමීන් වහන්සේගේ නාමයෙන් හැම කෙනෙක්ටම ආශාර කර සිටිනවා. මේ ස්වාමීන් වහන්සේ දුන්නා මේ යහපත්කම වෙන උන්වහන්සේට ස්තුතිවන්ත වෙනවා. මේ පළමු කොට මගේ ස්වාමීන් වහන්සේ තමයි සීල ගෞරවය මහිමය දෙන්නේ. ඒ වගේම ගරු සභාපාලකතුමා පාස් රාජේෂ් ඇතුළු නායක කණ්ඩායම ඇතුළු හැම කෙනෙක්ම ස්තුතිවන්ත වෙනවා. අද දවසේ ලැබුණු ආරාධනාව ගැනත් දෙවියන් වහන්සේ වර්ණනා කරන දුන්න කරුණාව ගැන ඉතින් අපිට කරන්න බෑ. මම ඉන්නා වූ සභාවේ ප්‍රධාන සභාපාලක පාසලත් ඇතුළු සෑම කෙනෙකුම සුභාචාරය ඔබ අතරට ගෙනෙනවා. ආමේන් හලෙලුයා. ඉතින් විවිධ අවස්ථාවන් වල ඉන්න හම්බුණා. දෙවියන් වහන්සේ අපි බලමු අද අවශ්‍ය පණිවිඩය තමයි වැදගත් නේද? එහෙම නැතුව කතා කරන වචන ගානවත් පැය ගානක් නෙවෙයි. දෙවියන් වහන්සේ අවශ්‍ය වෙලාවෙදී දෙවියන් වහන්සේ මිනිස්සු තෝරගන්නවා. ඒක තමයි ආදි කාලේ ඉඳන්ම සිද්ධ වුනේ. ආමේන්. උන්වහන්සේ මිනිස්සුයි උසමහත බලන්නේ නැහැ. ඉතින් අද දවසේ අපි බලමු උන්වහන්සේගේ අලංකාර දැසින් මව දුටුව නිසා ඇත්තට විනාශ වෙන්නට සිටියා ඔබ උන්වහන්සේ බෙරගත්තා. ඔබේ අලංකාර දැසින් මව දුටුව නිසා විනාශ වෙන්නට සිටිමා දැන් ජීවත් වෙනවා. අපි විනාශයගේ දෑති තමයි හිටියේ. නමුත් උන්වහන්සේගේ නිර්මල දෑසින් අපිව දැකලා උන්වහන්සේ අපිව ගලවා ගත්තා. කවුරුත් තේරුම් ගත්තේ නැතිමා තේරුම් ගත්ත මිතුරා ඔබමයි මාගේ ප්‍රේම යේසුනි. කවුරුත් තේරුම් ගත්තේ නැතිමා තේරුම් ගත්ත මිතුරා ඔබමයි මාගේ ප්‍රේම යේසුනි. ඔබේ අලංකාර දැසින් මා දුටුව නිසා විනාශ වෙන්නට සිටිමා දැන් ජීවත් වෙනවා. හලෙලුයා. අපි විනාශ නොවන උන්වහන්සේගේ කරුණාව නිසායි. උන්වහන්සේගේ අනුකම්පාව වල සීමාවක් නැති නිසායි. ආමේන්. අද වෙලාවට මොකද අපි කතා කරන්න මගේ ජීවිතය කොහොමද ගැලවෙන්නේ කියන එක. ආමේන්. ඒ අතර ඔබට පුළුවන් ඔබේ ජීවිතය හදාගන්න. ආමේන්. ස්වාමීන් වහන්සේගේ වචනේ කියනවා විශ්වාස කරන්නාට සියල්ල කරන්න පුළුවන්. ආමේන්. ඔබ විශ්වාස කරනාද උන්වහන්සේට සියල්ල කරන්න පුළුවන් කියලා? එහෙනම් අද දවසේ උන්වහන්සේ වෙනසක් කරනවාමයි. හලෙලුයා. මෙතන පිට වෙන්න යන්න කලින් වාගේ ජීවිතය ආවට වඩා වෙනසක් කරනවාමයි. ඒ අභිමුඛය ඇතුව තමයි මම දේව අභිමුඛත්වයට එන්නේ. හලෙලුයා. ස්වාමීන් වහන්සේගේ ස්පර්ශය නැතුව ඒ පිරිච්ච ගතිය නැතුව ඇවිල්ලා අපිට කතා කරන්න බෑ. හලෙලුයා. උන්වහන්සේ උන්වහන්සේට ආව අභියෝගය කිය අවස්ථාවේදී මේ මාක් පොතේ කතා කරනවා. උන්වහන්සේට ඔබට පුළුවන්ද? ඔබට පුළුවන් නම් මගේ පුත්‍රයාව මේ මීමැස් රෝගය ගැන කතා කරද්දී මාක් 9:23 ඔබට පුළුවන් නම් විශ්වාස කරලා අහනවා ඔබට පුළුවන් නම් කුමක්ද මේ අහන්නේ මෙවුන්කාරයන්ගෙන්? උන්වහන්සේ කියන විශ්වාස කරන්නාට සියල්ල කරන්න පුළුවන්. හලෙලුයා. ඉතින් ඔබ විශ්වාස කරනවා නම් උන්වහන්සේ ඔබගේ ජීවිතය වෙනස් කරන්නට යනවා. ආමේන්. උන්වහන්සේ අපේ ජීවිතය ඇත්තම දවස් වෙනස් කරනවා. නමුත් අපේ මනුෂ්‍ය ස්වභාවය අනුව අපි වැටීම් සිද්ධ වෙන්න පුළුවන්, නැගීම් සිද්ධ වෙන්න පුළුවන්. අපි ස්වාමීන් වහන්සේගේ උසේ ගැඹුරට කියලා කතා කරන්නේ නේද? උන්වහන්සේ ශරීරය ගැන නෙවෙයි. උන්වහන්සේගේ ආත්මික ප්‍රතිඵල ගැන කතා කරන්නේ. ආමේන්. ඒක නිසා උන්වහන්සේගේ වචනේ නුඹලා මේ ලෝකයේ ආකාරයට සමාන නොවි. හලෙලුයා. දෙවියන් වහන්සේගේ සම්පූර්ණ කැමැත්ත. අපි දෙවියන් වහන්සේ කැමැත්ත තමයි කරන්නේ. හැබැයි දෙවියන් වහන්සේගේ සම්පූර්ණ කැමැත්ත ඒ තුල තිබෙනවද? අර ධර්මිෂ්ඨකම ගැන අපි සමහර ගොඩක් අවස්ථා ධර්මිෂ්ඨකම ගැන කතා කරනවා. නේද? ඒක ස්වාමීන් වහන්සේ දුන්නා වූ ආශාව මොසෙස්ලම දුන්නා වූ උන්වහන්සේ පණිවිඩය. දැන් අපි හිතන් ඉන්න ධර්මිෂ්ඨකම ඔය වලට පොඩ්ඩක් වෙනස්. ස්වාමීන් වහන්සේ වචන රෝම පොතේ කතා කරනවා නම් අපි හිතන් ඉන්න ධර්මිෂ්ඨකම තමයි බොරු කියන්නේ නැහැ මම ධර්මිෂ්ඨයි. මම හොරකම් කරන්නේ නැහැ මම ධර්මිෂ්ඨයි. මම අනාචාරය හැසිරෙන්නේ නැහැ මම ධර්මිෂ්ඨයි. ඒක නෙවෙයි සැබෑ ධර්මිෂ්ඨකම. එහෙනම් දෙවියන් වහන්සේ ආබ්‍රහාම්ව කැදෙව්වා. කැදවල ස්වාමීන් වහන්සේ ධර්මිෂ්ඨකම දීලා තිබුණා. ස්වාමීන් වහන්සේ ආඥාව දෙන්න කලින්
හලෙලූයා. උන්වහන්සේ නෝවට දුන්න ධර්මිෂ්ඨකම. නමුත් ස්වාමීන් වහන්සේ අද උන්වහන්සේ අපිට දීලා තියෙනවා උන්වහන්සේ අනුග්‍රහය. හලෙලූයා. අනුග්‍රහය තුල උන්වහන්සේ අපේ ධර්මිෂ්ඨ කරලා තිබෙනවා. උන්වහන්සේගේ ප්‍රේමය තුල අපේ ධර්මිෂ්ඨ කරලා තිබෙනවා. අර මම කියවනේ දැන් ඔය සියල්ලම දැන් හොරකම් නොකර සිටීම, බොරු නොකිය සිටීම ඒක ඇවිල්ලා මේ බේසික් එක විතරයි. ඔබ දන්නවා අපි රැකියා කරන ස්ථානවල අපිට ඔබ ක්‍රිස්තුස් වහන්සේව පිළිගත්තාම ඔබ මේ සුළු සුළු දේවල් වලට කියන්න ඔබ ධර්මිෂ්ඨයි කියලා. ඒක ඊට වඩා පැතිරෙන දෙයක් දේව අභිමුඛත්වයේදී අපිට ඊට වඩා කැපවීමක් කරන්න තියෙන දෙවියන් වහන්සේගේ ධර්මිෂ්ඨකමට යන්නට. හරිද? අපි මම හොඳ කරා කියලා මම දේ වශයෙන් බෙදාගත්තා කියලා මම නමස්කාර කෙරුවා කියලා මම ධර්මිෂ්ඨ වෙන්නේ නැහැ. අපි රැකියාව කරද්දී අපිට කියනවා අනිවාර්යෙන් මෙතල් මෙකැනික් කරන අපිට තියෙන නීති රීති මාලාවක් නේද? මේ අර සපත්තු දාන්න ඕන, ඒ අවශ්‍ය ග්ලව්ස් දාන්න ඕන, හෙල්මට් දාන්න ඕන. මම කිව්වොත් එහෙම බෑ මට මේ හෙටේදී හෙල්මට් දාන්න බෑ කියලා. මට ඉඳලා යන්න කියන්නේ. එතකොට ඒක අනිවාර්යයි. ඒ රැකියාවේ ස්ථානයට ඒක අනිවාර්ය වෙලා තිබෙනවා. ඒ වගේම තමයි අපි බොරු නොකිය සිටීම, හොරකම් නොකර සිටීම මේ සුළු සුළු දේවල් ක්‍රිස්තුස් වහන්සේ තුල අපිට දරුකමට අනිවාර්ය දෙයක්. මේක ධර්මිෂ්ඨකම නෙවෙයි. උන්වහන්සේ අනුග්‍රහයට යන්න අපිට වීඩියෝ කැපවීම කරන්න තිබෙනවා මගේ සේවවන්තේ. ආමේන්. අපි දෙවියන් වහන්සේගේ සම්පූර්ණ කැපත්ත හොයන්න ඕන. හලෙලූයා. අන්‍යාකාරයත්ව වෙයන්ලා. ආමේන්. කැමැත්ත කරන්න පුළුවන්. නමුත් අන්‍යාකාරයත් එක්කින් අපි කැමති නැහැ. අපි දේව කැමැත්ත හොයනවා. සමහරවිට අපි අන්‍යාකාරයත් එක්වීම තමන්න ප්‍රතික්ෂේප කරනවා. ඔබ දන්නවද? ඔබගේ මගේ ජීවිතය ස්වාමින් වහන්සේ දෙසට හැරීම සම්පූර්ණ එකක් නොවුණොත් ඒක ඉතාමත්ම භයංකර දේ වචනය කතා කරනවා. අපි දේව කැමැත්ත කරනවා. නමුත් මේක සම්පූර්ණ එකක් නොවුණොත් අද මා මෙතන සිටින්නේ එදා ස්වාමින් වහන්සේගේ සම්පූර්ණ කැමැත්තට යටත් වුණ නිසා. නැත්තම් මම මේ දේශයේ විවිධ ඉන්න කෙනෙක් නෙවෙයි. මම ඒක පොඩියට කියන කෙටියට මම ඉතාලියට ආවේ 97. 97 ඇවිල්ලා දවස් 3යි ගෙදරින් නම් උනේ. ඔබ දන්නවද මේ සංගීතය කරන අයට ලෝකෙත් එහෙමයි සභාවෙත් එහෙමයි. හරි පරිස්සම් වෙන්න ඕන ස්ථානයක්. නමස්කාර කණ්ඩායම හරි පරිස්සම් වෙන්න ඕන ස්ථානයක්. පොද ලුසිෆර් කියන්නේ ඉතා දක්ෂ කෙනෙක්. හරි ලක්ෂණ කෙනෙක්. එයා දෙවියන් වහන්සේට සමාන වෙන්න ගියා. එයාගේ වැටීම කොතනද තිබුණේ? හලෙලූයා. ඒක නිසා මම ඔබට කියනවා අපි පෙර මිනිස්යන් නෙමෙයි අපි තිබියුත්තේ. අපේ හැරීම සම්පූර්ණ එකක් වෙන්න ඕන කියලා එකයි මම පටන් ගත්තේ. හලෙලූයා. විනාශ වෙන්නට ගියාම ස්වාමීන් වහන්සේ පෙරතුර ගත්තා. 97 ආවා. ඇවිල්ලා දවස් 3යි කොහෙන් හරි ආරංචි වෙලා එනවා සංගීත කණ්ඩායමක් හොයාගෙන. අපි ආම යවන්න කිව්වොත් නමුත් අර ඒගොල්ලෝ කියන ආත්ම ජොබ් එක හොයලා දෙන්නම් කියලා. ඒක නිසා යවුවා. මම ඔබට කියන්නේ ඒ ගැන නෙවෙයි. එතනින් පස්සේ මම ලෝකෙට වැටුණ ආකාරය. හිතා ගන්න බැරි ආකාරයට තමයි මම සමාජය ආශ්‍රය කරන්න ගත්තේ. ඒකටම බීර උගුරකින් පටන් අරගෙන අන්තිමට දවස් ගානේ බැරි වුණා. අපේ සහෝදරගේ සාක්ෂිය බලවන්තයි දිල්ගිගේ. ඒ වෙන්නේ එක සාක්ෂි ඔබගේ ජීවිතේ තිබෙන්න පුළුවන්. අද වාගේ ජීවිතේ තිබුණ දේ ස්වාමීන් වහන්සේ ඉෂ්ට කරන්නට යනවා දේ වශයෙන් තුලින්. ආමේන්. ඔබ ඇදහිල්ලෙන් ඉන්න. දෙවියන් වහන්සේ අනිවාර්යයෙන්ම ඔබේ ජීවිතය වෙනස් කරනවා. මොකක් නිසාද? අපි දිහා සමාජයේ මිනිස්සු බලාගෙන ඉන්නවා. සමාජයේ කීමනක් තිබුණානේ ඔයගොල්ලෝ අහලා ඇති. වෛද්‍යවරයෙකුට වැරදුනොත් ඒ වැරද්ද මීදන්ගත වෙනවා. එයාගේ කැපිලි ගෙඩි අහලා බේරක් කරදුනොත් අර මිනිස්සයා ඉවරයි. නේද? නීතිඥයෙකුට වැරදුනොත් වැරද්ද සිරගත වෙනවා. සමහරවිට එයාගේ වැරදි තීරණයක් නිසා හරි මිනිස්සයා හිරිකට යන්න පුළුවන්. නමුත් අවසානයේදී කියන ගුරුවරයෙකුට වැරදුනොත් වැරද්ද සමාජගත වෙනවා. ඒ සමාජගත වෙන වැරද්ද හදන්න හරිම අපහසුයි. ඒක හදන්න ලේසි වෙන්නේ. ඒක නිසා ඔබ මාව ක්‍රිස්තුස් වහන්සේ තබලා තියෙන ගුරුවරුන් හැටියට අපගේ කතාව හැසිරීම අපගේ මනස ක්‍රිස්තුස් වහන්සේට පිළිදි යුතුයි මගේ සෙනෙහවන්තේ. ආමේන්. අපි ඇත්තටම ලෝකයට ආලෝකය. ක්‍රිස්තුස් වහන්සේ කියන්නේ ඒක තමයි. මම ලෝකයට ආලෝකය කියලා. ඒතර අපි කවුද? අපි ක්‍රිස්තුස් වහන්සේගේ දරුවෝ. අපි රාජ දරුවෝ. අපි ලෝකයේ ආලෝකයයි. ආමේන්. මම ඔබට කිව්වේ එහෙම අරගෙන දවස් ගාන නොවින්න බැරි වුණා. සිගරට් කොටයක් ඉල්ලගෙන බොන්න පුරුදු නොවම ටික පැකට් එක දාගෙන බොන්න පුරුදු වුණා.
තාලට කියන්න බැරි වැරදි ගොඩාක් සිද්ධ වුණා මගේ ජීවිතේ. ක්‍රිස්තුස් වහන්සේ හැමදේම බලාගෙන කියලා. ඒ කාලේ තමයි සභාව පටන් ගත්තේ. මේ අපොස්තලික සභාව මුලින්ම පාස්ටර් එවිත් වැසිලා ඉන්නේ. ඔය හැම සභා පාලකයෙක්ම ගෙදරින් මම කරන්නේ ගෙදරින් පැනලා යන්නේ. ඒ කියන්නේ මම යනවා කට් කරලා යනවා. මම කැමති නෑ. මම යාක්ෂාවට ප්‍රසස්සවට අකමැතිව පුද්ගලෙක්. මම බොන්න පුරුදුනා ඕලන්ට කියන්නම්. ඒතකොට බෑන්ඩ් මියුසික් කරන එක තමයි මගේ වැඩේ. ලංකාවේ ගොඩක් ආටිස්ට්ලා ගෙනල්ලා අපි මියුසික් කරනවා. සංගීත සපයන්න වේදිකාවට නගින්න බෑ මට. ඩ්‍රින්ක් එක නැතුව. මට නැග්ගම හරි සබකෝලයි. අද සබකෝලේ නැහැ ක්‍රිස්තුස් වහන්සේ මාතුල ඉන්නේ. ආමේන්. අද ඕගොල්ලෝ ක්‍රිස්තුස් වහන්සේගේ දරුවෝ. එදා මට බෑ. එදා මම අනිවාර්යයෙන්ම මේ වගේ things අරගෙන තමයි යන්නේ. ඒ වගේ තමයි යක්ෂයව පාවිච්චි කරන්නේ. මම ඔබට කියන්නේ ඒකයි සංගීතයේ සමේ හැම හරි භයංකර දෙයක්. නමුත් දවසක් ආවා ක්‍රිස්තුස් වහන්සේ මාව අල්ලගත්ත උන්වහන්සේගේ දෑතට. ආමේන්. අන්න එදා වෙනස් නොවුණා නම් මම ප්‍රේක්ෂකවට පස්සේ මම වෙනස් වුණේ සභාව කරනකොටගෙන පාස්තරත් ඇතුළු කණ්ඩායම කරනකොටගෙන මගේ වෙනස් වීම එදා සිදු නොවුණා නම් මගේ ජීවිතයේ හිස් වෙන්නට යනවා. මගේ ජීවිතේ කිසිම ඵලයක් නැති දෙයක් වෙන්නට යනවා. නමුත් ඔබලට කියනවා අපගේ හැරීම හරි ආකාරයෙන් සිද්ධ වෙන්නට ඕන. ආමේන්. ඒක කියන්නේ ලෝකයේ ආකාරයට සමාන වෙන්න එපා. නුඹම දහසක් අදින් තෝරගත්ත දෙවියන් වහන්සේ. හලෙලුයා. ඒකයි ධර්මිෂ්ඨකම ගැන එහෙම සුළුවට හිතන්න එපා. ස්වාමීන් වහන්සේ ආශාව කියලා නැත්තම් ඒ ධර්මිෂ්ඨකම මොසෙස් දුන්න ධර්මිෂ්ඨ ගැන කතා කරනකොට ඕනතරම් පරිසව අපිට කලින් යනවා ස්වාමීන් වහන්සේගේ සමග. නමුත් එයාලා කැමතුනේ නෑ. මම හැමතිස්සෙම මතක් කරනවා මගේ සභාවටත් ක්‍රිස්තුස් වහන්සේව තමන්ගේ ජීවිතේ පෞද්ගලික ගැලවුම්කාර හැටියට ඒගොල්ලෝ පිළිගන්නේ නැහැ. ආමේන්. යමිටක මතක් කරනවා අර යූදස්ගේ ක්‍රියාව ගැන. යූදස් කියන්නේ දක්ෂ මිනිස්සෙක්. යූදස් කියන්නේ හොඳ මිනිස්සෙක්. හලෙලුයා. එයා වැරදි මිනිස්සෙක් නෙවෙයි මොන කාලේ. ඇයි එයාට බැරි වුණාද මොකද සුව කරන්න? එයා අනිත් ගෝලෙත් ක්‍රිස්තුස් වහන්සේ පිටත් කළා හරිදී එයාත් ගිහලා එහාස්කම් කරන මිනිස්සෙක්. හලෙලුයා. ලෝක උදාය මතේ උදාය වගේ කතා කරද්දී එයා යනවා අනිත් ගෝලෙත් එක්ක. ගිහිල්ලා සුව වෙනවා. නමුත් ඔබ දැනගන්න මේ යූදස් කවමදාකවත් ක්‍රිස්තුස් වහන්සේට ස්වාමිත්වය දුන්නේ නැහැ. එයා ස්වාමීන් කියලා කතා කරන්නේ නැහැ කවදාකවත්. එයා කතා කරේ ගුරුවරයෙක්, යම්කිසි ප්‍රොෆෙසර්යෙක් හැටියට විතරයි. එයාට බැරි වුණ එකම දේ මොකක්ද? එයාට බැරි වුණා නීච දෙයින් අනර්ග දේවීන් කරගන්න. ඔබට කියනවා ඔබට බැරි නම් නීච දෙයින් අනර්ග දේව වෙන් කරගන්න හරි භයංකර දෙයක්. එයාට බැරි වුණ නිසා නීච දෙයින් අනර්ග දේව වෙන් කරගන්න එයාගේ ජීවිතයේකට වන්දිකේවට සිද්ධ වුණා. හලෙලුයා. ඒ නිසාම ඔබට කියනවා අපේ ජීවිතේ හරි හැරීමක් සිද්ධ විය යුතුමයි. හරි හැරීමක්. හලෙලුයා. දේවචනයේ කියනවා මෙන්න මේ ආකාරයට අපිරිසුදු ආත්මය මිනිස්සෙකුගේ දුරු වීයල්හි ඔහු දිය නැති ස්ථානවල ඇවිදිමින් විශ්‍රාමස්ය නොලැබ මගේකට ආපසු හැරියයි කියයි. හලෙලුයා. මම කතා කරේ විශ්නා මතේ පොතේ පෙරලගමු 12 වෙනි පරිච්ඡේදයේදී 43 වෙනි පදය. හලෙලුයා. ස්වාමීන් වහන්සේට මහිම වේවා. අපිරිසුදු ආත්මය ඒ කියන්නේ දැන් මෙතන කතා කරනවා මිනිස්සෙක් තුළ අපිරිසිදු ආත්මයක් තියෙන්න පුළුවන්ද බැයිද? මේ දේවචනේ කතා කරන්නේ. අපිරිසිදු ආත්මයක් තිබෙන්න පුළුවන්. දුෂ්ට ආත්ම තිබෙන්න පුළුවන්. නීච ආත්ම තිබෙන්න පුළුවන්. පාවාදීමේ ආත්ම තිබෙන්න පුළුවන්. කැරලි ගහන ආත්ම තිබෙන්න පුළුවන්. ඒකයි දේවචනේ කතා කරන්නේ මිනිස්සයා තුළ මේක තිබෙන්නේ. කෙනෙක් අපි කියමු පොඩක් මේ පදේ කැලේ කැල්ල අපිරිසුදු ආත්මය මිනිසෙකුගෙන් දුරව ගිය කල්හි ඔහු දිය නැති තැන්වල ඇවිදෙමින් විශ්‍රාම සොයා නොලැබ. හලෙලුයා. දැන් මේ ස්ථානයේ කියනවා ඔහු දිය නැති ස්ථානවල ඇවිදින් විශ්‍රාම සොයා නොලැබ. ආමේන්. මාගේ ගෙට හැරී යමි කියයි. ඇති. මගේ ගෙට හැරී යමි කියයි. ආමේන්. ඔය විශ්වාස කරන්න අද තමයි ඔබගේ ජීවිතයේ හිස්තැන් පිරවෙන දවස. හලෙලුයා. ආමේන්. ඔබගේ ජීවිතේ තිබෙනවා යම් හිස්තැන අඩුපාඩුවක්
අද ක්‍රිස්තුස් වහන්සේ ඒක පුරවාලන්නට යනවා. ආමේන්. ඒක නිසා ඇදහිල්ලෙන් ඉන්න දෙවියන් වහන්සේ ඔබට මතක ඇතිනේ අපි කුඩා කාලේ ඉස්සෙන් පිළිවුවා. හරි ආසාවි ඉස්කෝලේ යන කාලේ මේවා වාක්‍ය දීලා වැඩ ඉස්සෙන දීලා ඊට පස්සේ ක්‍රියාවක් තිබෙනවා. අපි ඒ වෙලේ නේද 1 2 3 4 5 4 වගේ වෙන කාලේ අපි ඉස්සෙන් පිළිවුවා. නමුත් ඔබ දැනගන්න ක්‍රිස්තුස් වහන්සේ ආවේ අපේ ජීවිතේ සදාකාල ඉස්සෙන පුරවන්නටයි. ආමේන්. ඒ ලියන හිස්තන නෙවෙයි අපේ ජීවිතේ තිබෙනා වූ සෑම අඩුපාඩු පුරවන පිණිස තමයි උන්වහන්සේ පියාණන් වහන්සේ ක්‍රිස්තුස් වහන්සේව මේ පොළොවට එවනු ලැබුවේ. ආමේන්. අපි හිස් වෙලා ඉන්නවට ක්‍රිස්තුස් වහන්සේ කැමති නැහැ. හලෙලූයා. ඒක තමයි උන්වහන්සේගේ පණිවිඩය. ඔබ දැනගන්න ඕන අපි හිස් නෙවෙයි අපි පිරීලා ඉන්නට ඕන දේ අවිමුඛත්වයේ. ආමේන්. හලෙලූයා. දැන් මෙතන කියනවා අපිරිසිදු ආත්මය මිනිස්සෙකුගෙන් ඒ කියන්නේ අපිරිසිදු ආත්මයක් එන්නේ මිනිස්යා තුළටයි. අපි දැන් බලන්න යනවා කොහොමද එන්නේ කියලා. ඇයි මේ එන්නේ කියලා. අපිරිසිදු ආත්මෙන්නේ මිනිස්යා තුළටයි. දුරු වී ගිය කල්හි දැන් අපිරිසිදු ආත්මයක් තිබෙනවා. ඒක දුරු වී ගිය කල්හි ඒ ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් අපි අණ කරලා ඒකට අණ කරන කල ඒ ආත්මය යනවා. එම අභිමුඛත්වයේ ඔබට අත්දැකීම ඇති. ඔබ දැකලා ඇති දේව දාසය ආරක්ෂා කරන කල දෙවියන් වහන්සේ නොවෙන ආත්ම දේව වචනය ඉදහස් වෙන කල ඒ ආත්මය යනවා. ඒ ආත්මෙට ඉන්න බෑ. ක්‍රිස්තුස් වහන්සේගේ වචනේ තුල ඔබට මතකයි ක්‍රිස්තුස් වහන්සේගේ වචනේ මුඛයේ වචනේ තමයි බලය තිබුණේ. උන්වහන්සේගේ වචනේ තමයි හාස්කම තිබුණේ. එදා ක්‍රිස්තුස් වහන්සේ බෞද්ධ මේ පසු උන්වහන්සේ දවස් 40ක් නිරාහාරයේ ඉඳලා එද්දී යක්ෂයන කල ස්වාමීන් වහන්සේ වචනේ තමයි උන්වහන්සේ පිළිතුරු දුන්නේ. ආමෙන්. යක්ෂයත් එක්ක ෆයිට් එකට ගියේ නැහැ උන්වහන්සේ. උන්වහන්සේ කතා කරව සෑම හාස්කමක් තුළම වචනේ තමයි නිදහස් කළේ. වචනේ තමයි ඔබ නිදහස් කරන්නේ. වචනේ තමයි ඔයාගේ අද ජීවිතේ හිස්කම පුරවන්න යන්නේ. ආමෙන්. ඔයාගේ ජීවිතයේ අද විවිධ ස්ථාන ඇති. ඔබ හිත හිතා ඉන්න නැති මම තාම මේ ගැටලු ඉන්න කෙනෙක් කියලා ඔබ හිතන කෙනෙක් වෙන්නට පුළුවන්. ඔබ රෝගයක් තිබෙන කෙනෙක් වෙන්නට පුළුවන්. සමහරවිට ඔබ එපා වීම තුල ඉන්න කෙනෙක් වෙන්නට පුළුවන්. ඔබ මොන ස්ථානයක හිටියත් ඔබගේ හිස්කම පුරවන්න අද ක්‍රිස්තුස් වහන්සේ බලාපොරොත්තුවක් ඉදිරියට යන ඔබගේ ජීවිතයට. හලෙලූයා. දුරු වී ගිය කල්හි ඔහු දිය නැති ස්ථානවල ඇවිදිමින් ඒ කියන්නේ ඔබ දැනගන්න ඒ ආත්මය දුරු වී ගියාම මේ අත ඇවිද ඉන්නවලු. යක්ෂයා හරි කට්ටයි. ගොරෝණ සිංහය කියලා කියන්නේ. ගොරෝණ සිංහයෙන් දැන් බලනවා මෙතනින් නිදහස් වුණාම මම කාවද කියලා ගන්නේ. කොයි ස්ථාන කොයි ශරීරයටද යන්නේ කියලා බලනවා දැන්. මේ ස්ථාන කියන්නේ ඒකයි. ඇවිදිමින් විශ්‍රාම 43 කියා විශ්‍රාමසය නොලැබ. හලෙලූයා. ඇයි මේ විශ්‍රාමසය නොලැබ කියන්නේ? දැන් මේ විශ්‍රාමසය නොලැබ කියන්නේ දැන් මේ ගිය යක්ෂ ආත්මයට දැන් මේ පෙන්ෂන් ගිනනද? අවුරුදු 65 67 එහෙම කිට් වෙලා දැන් මේ පෙන්ෂන් යන වයසට ගැන කතා කරන්නේ. ඔබ දැනගන්න ඔබ ක්‍රිස්තුස් වහන්සේ තුල පොරබදන යාච්ඡාව නතර කරන්න එපා. මක්නිසාද විශ්‍රාමසය නොලැබ යක්ෂයාට මහන්සි වෙනවා. යක්ෂයාට මහන්සි වෙන අපේ ස්වාමීන් වහන්සේට නිදිගැන්මක් නිදිබර වීමක් නැත කියලා ගීතාවලියේ 120 වෙනි පරිච්ඡේදයේ 1 2 3 4 පදවලදී කතා කරනවා. ආමේන්. ඊශ්‍රායලගේ දෙවියන් වහන්සේට නිදිගැන්මක් නිදිබර වීමක් නැත කියලා ගීතාවලියේ කතා කරනවා. ආමේන්. නමුත් මේ අවස්ථාවේදී මතයතුමා කතා කරනවා 12 වෙනි පරිච්ඡේදයේදී විශ්‍රාමසය නොලැබ ඒ කියන්නේ දෙවියන් වහන්සේලා යක්ෂයාව සමාන කරන්න කොහෙන්ම බෑ. ආමේන්. යක්ෂයාට මහන්සි වෙනවා. යක්ෂයාට පෙන්ෂන් යන්න හිතෙනවා. ඉතින් මේක නිසා හැබැයි ඌ හරි කට්ටයි. ඇවිද ඉන්නවා. තව කොහෙන්ද ශරීරයක් සෙට්. යක්ෂයා ඔබ දන්නවා ශරීරයට හරිම ආසයි. හරිම කැදලා හරි පෙරේතයි. ශරීර විශේෂව මිනිස් ශරීරයට මාන පෙරේතකමක් තිබෙන්නේ. හලෙලූයා. දෙවියන් වහන්සේ පදේ කියන දෙවියන් වහන්සේට නිස්කලංකයක් නොදෙලා ඒකයි මම කිව්වේ ඔබගේ යාක්ෂාව නතර කරන්න එපා. යාක්ෂාව තමයි ඔබ උසුලන්නේ. එදා ඉස්සලම කියන මාත්වතේ කිව්වා වගේ ඒ පරිච්ඡේදයේදී දෙවියන් වහන්සේ කියනවා උන්වහන්සේ මේ වචනේ
විශ්වාස කරන්නාට සියල්ල කරන්න පුළුවන්. උන්වහන්සේ ඒ ස්ථානයේදී දොස් පවරනවා කණ්ඩායම් දෙකකට. ඒ ස්ථානයේ කතා කරන්නේ මේ ඔබ පෙළ ගන්න ඕනේ මාර්ච් 9:23 කණ්ඩායම් දෙකකට උන්වහන්සේ වෙනවදිනවා. උන්වහන්සේ වෙනවදිනවා. උන්වහන්සේගේ ගෝලයෝ එදා උදෑසන ඉඳන් යම් කාරණාවක ඔට්ටු වී තමයි ඉන්නේ. ඇදහිල්ල නැති පරම්පරාව කියලා උන්වහන්සේ කෑ ගහනවා. ඇදහිල්ල නැති පරම්පරාව. ඇයි මොකක්ද සිද්ධිය? මේ මීමැස් මොර හැදුණු ආත්මයක්. ඒසන්සේ වචනේ කතා කරන ආත්මයක් කියලා. ඒසුස් වහන්සේ නැති අල්ලපනල්ලේ ගෝලෝ සැට් එක මොකද කරන්නේ? හීරෝගේ බහිනවා එළියට. හරි අපේ ගුරුතුමා නැහැ අපිත් වැඩකාරයෝ තමයි කියලා පේත්‍රස් යන්නේ චණ්ඩියාගේ යාකෝබ්ලා යෝහන යන්නේ සෙට් එක වැස්සා ආත්මය දුරු කරන්න බැරි වුණා. කොහොම ආත්මය බැරි වුණා? ආත්මය දුරු කරන්න බැරි වුණා. විශ්වාසයේ අවසානයේදී කියනවා මේක යාක්ෂාවෙන් මිසක් මේ ආත්ම දුරු කරන්න බෑ කියලා. හලෙලුයා. යාක්ෂාවෙන් මිසක් යක්ෂාත්ම දුරු කරන්න බෑ. ක්‍රිස්තුස් වහන්සේ කියන්නේ මම නෙමෙයි. මොකද ගෝලෝ ඇවිල්ලා හොරෙන් යනවා රබ්බි මොකද මේ අපිට බැරි වුනේ? ඉතින් අපි වාසේ ගෝලියෝනේ. සාසේ බයි වයිදෙල්ලේදී පරම්පරාව. එකක් එදා හිටපු පරිසිවරුන්ට අපි හැමතිස්සෙම කියන්නේ උන්ට වෙන්න කියලා නැහැ. දුසාසේ ගෝලියෝ ඇතුළේ ඉන්නේ. පරම්පරා දෙකකට. ඒ දෙකේ එකක් අපි පරම්පරාව. දරු පරම්පරාව. අපිට ක්‍රිස්තුස් වහන්සේ දෙන පණිවිඩය තමයි ඒක. අපි ඇදහිල්ල නැත්නම් අපි කොහොමද වැඩ කරන්නේ? රාජ්‍ය ගොඩනගන්නේ කොහොමද? හලෙලුයා. සුසාන්සි වචනේ කතා කරනවා විශ්‍රාම ස්වාන් නොලැබ. ආමේන්. දේ වචනේ ඒ කියන්නේ මේ යක්ෂයාට හරි මහසියත් හේතුව දැනෙනවා. විශ්‍රාම ස්වාන් නොලැබ මා පිටත් මගේ ගෙට. හලෙලුයා. දැන් මේක තමයි භයංකරම තත්ත්වය. දැන් මම එදා හිස් වෙලා හිටියනම් දැන් නැත්තම් මම දැන් යක්ෂ ආත්මයක් එතන භයංකර වෙයි තමයි යක්ෂ ආත්මය දුරු කරාට පස්සේ ඒ නිවසට මොකද වෙන්නේ? එතකොට ඒ ආත්මය නිදහස් වෙනවා. එතකොට ඒ යක්ෂ ආත්මය නෑ. හැබැයි එතන කිසිම ආත්මයක් නෑ. නිකන් මනුෂ්‍ය ආත්මයක්. එතකොට ඉතින් භයංකරකම තමයි අපි හිස්ව තිබුණොත් නැවතත් ඒ නිවසට එනවා. ඒකයි කියන්නේ මා පිටත් මගේකට හැරි යමේ කියයි. දැන් බලන්න මේ යක්ෂයා අයිතිවාසිකම මොකක් කියනවා මේ නිවසට. අපේ ජීවිතයට හිස්ව තිබුණොත් අයිතිවාසිකම මොකක් කියනවා මේ යක්ෂයා. ඒක නිසා මොබට කියන්නේ ඔබ හිස්සුන් දෙපා. ක්‍රිස්තුස් වහන්සේගේ ආත්මයෙන් ඔබ පිටලා ඉන්න ඕන. මක්නිසාද ඔබ ක්‍රිස්තුස් වහන්සේගේ මාලිගාව. ආමේන්. උන්වහන්සේ වැඩ වාසය කරන්නේ ඔබ මා තුලයි. හලෙලුයා. දැන් මෙතන දැන් කියනවා අපේ 43 නැවතත් කියන්න අපිරිසුදු ආත්මේ අපිරිසුදු ආත්මය. sorry sister මම කියන්නේ 44. මම පිටත්ව මගේ ගෙට හැරී යමි කියයි. හරියම්. ඇයි මේ හරියන්නේ හේතුව? හරියන්නේ හේතුව තමයි සමහරට මේ හැම වෙලෙදම පල්ලියාව නැති නිසා නෙමෙයි. හැබැයි මම කිව්වේ කියලා ගෙදරින් ඉන්න එපා. ඔබ සභාවට එන්න ඕන. ඔබ බයිබල් ස්ටඩි කට් කරපු නිසා නෙවෙයි. ඔබ සුද්ධාත්මේ කතා නොකරන නිසා නෙවෙයි මේ හැරියම කියලා කියන්නේ. ඔබ පල්ලි ගියේ නැති නිසා නෙවෙයි. ඔබ බයිබල් ඉස්කෝලේට ගියේ නැති නිසා නෙවෙයි. මේ නැවත මේ එන්නේ ආත්මය. මේ නැවත මේ ආත්මය එන්නේ ඒ නිවස හිස්ව තිබුණ නිසා. තේරුණාද? ඒ නිවස හිස්ව තිබුණොත් නැවතත් එයා කරක් ගාලා එයාට දැන් නවතින්න ඕන තැනක එයා නැවතත් ඒ නිවසට එනවා කියලා දේ වචනේ කතා කරනවා. ආමේන්. එතකොට අපි නැවතත් ඉදිරියට යන්න. ඔව්. ඒ පැමිණි කල ඒකේ හිස්ව අතුගා තරහා තිබෙන බව දකි. එවිට ඔහු තමාට වඩා දුෂ්ට වූ වෙන ආත්මයන් සත්දෙනෙකු තමා කැටුව ගෙන එන්නේය. ඔහු ඇතුළව එහි වාසය කරති. එසේ ඒ මනුෂ්‍යයාගේ පළමු ස්වභාවයට වඩා අන්තිම ස්වභාව නපුරු වන්නේය. හාලෙලුයා. දේ වචනේ කියනවා ඔහු ඒ පැමිණි කල ඒගේ හිස්ව දැකනේද? ඒගේ හිස් ඔබගේ මගේ ජීවිතය සමදාම නිරන්තරයෙන්ම පිළිලා දෙවියන්ට උන්වහන්සේ අනුගත වෙනවා. ඒක මේ පටන් ගන්න කිව්වේ උන්වහන්සේ කැමති අප නිරන්තරයෙන්ම පිරී ඉන්නවට.
අපි හිස් වෙනවට උන්වහන්සේ කැමති නැහැ. හලෙලූයා. අපගේ ජීවිතය අනිවාර්යයෙන්ම උන්වහන්සේගේ ආත්මය පිළිලා ඉන්නට ඕන. අපගේ දැන් මේ කාලේදී වැඩියාම ඉතාමත් බහංකර වෙනවා යම් කාරණා නිසා. ආමේන්. මම ඔබට කියන්නේ ඒකයි. අපගේ ඒ කාලේ දේවල් අපිට හැමදාම කතා කරන්න බෑ. ඒ කාලේ දේවල් මෙතන කියනවා ඒගේ හිස් අතුගා සරසා තිබෙන බව දකි. ඒගේ ලස්සන කරලා තියෙනවා. හැබැයි හිස්. ඒගේ දුවිලි අයින් කරලා. හැබැයි හිස්. ඊට පස්සේ කියනවා එවිට ඔහු ගොස් තමාට වඩා දුෂ්ට වූ ආත්ම සතක් රැගෙනවා කියලා. හලෙලූයා. අර ඒක හරියට අර ලූක් පොතේ 8 වෙනි පරිච්ඡේදයේ කතා කරනවා මග්දලයි මාරියයිනේ ආත්ම සතක් ස්වාමී දුරු කරා කියලා දේ වචනේ කතා කරන්නේ. අන්න දැන් සිංහලෙන් කියන්නේ මොකක්ද? අලි මදිවට කොටි. ඉතින් ඒ වගේ හරි භයංකරයි. හරි භයංකරයි. දෙවසෙනගනි අපි දෙවියන් වහන්සේ අනුකම්පේදී ඇත්තම පිළිලා ඉන්නට උනස් වෙනකම් දේවශීල කතා කරනවා. උන්වහන්සේ කතා කරන උන්වහන්සේගේ ආත්මයෙන් අපි නිරන්තරයෙන්ම පිරින්න උනස් වෙනකම් කොළ උන්වහන්සේ මේ රාත්‍රියේදී කතා කරනවා. හලෙලූයා. මක්නිසාද උන්වහන්සේ කතා කරා උපමාවලින් කතා කරා අවස්ථා බොහොමයි මගේ සෙනෙහවන්තය. හලෙලූයා. මේ දුෂ්ට වූ ආත්මය සැරිසරනවා. අද සභාවට විවිධ සභාවන් වලට මේක පීඩාවක් වගේ නෝ. අද දවසේ ඊටමත් අපි විහිස ගන්නවා ඊයේ රෑ අපි යාඥාව අද උදෑසන යාඥාව අද හවස. නමුත් මේ මහන්සියට වඩා දෙවියන් වහන්සේගේ ආත්මය අපි ප්‍රාර්ථනා කරනවා. ආමේන්. වෙහෙස තිබෙනවා ශරීරයට. හැබැයි මේක හිස්සනික අතුගාන සරසලා තියෙන්න බෑ. නිරන්තරයෙන්ම අපි ආත්මය පුරව ගන්නට ඕන. හරිද? ආමේන්. අපි ආත්මය ස්වාමීන් වහන්සේගේ ආත්මයෙන් අපි පිරෙන්නට ඕන. හලෙලූයා. දෙවියන් වහන්සේගේ වචනේ කියන්නේ මොකක්ද? මේ වගේ ස්ථානයක කතා කරනවා. මම ඔයාලට මේකේ දෙන පණිවිඩය තමයි අපේ ජීවිතය හිස්ස තිබෙනාට දෙවියන් වහන්සේ කැමති නැහැ. අතුගා සරසලා නිකන් දිනට ස්වාමීන් වහන්සේ කැමති නැහැ ඔබගේ ජීවිතේ. ඔබගේ මගේ ජීවිතය. උන්වහන්සේ අනිවාර්යයෙන්ම අපි පිරී පවතිනව සෙනගක් කියලා උන්වහන්සේ බලාපොරොත්තු වෙනවා. ඒක හරියට එදා දෙවියන් වහන්සේ යේසුස් වහන්සේ කතා කරන වචන දෙමොත් කඩුවක් කියලා තමයි එදා කතා කරන්නේ. පවතුම. ඒකත් එදා තිබුණු වාතාවරණය අනුව එදා අද වගේ මේ පහසුකම් කිසි දෙයක් තිබුණේ නැහැ. එදා මිනිස්සෙක්ට ළඟ ඉඳන් මිනිස්සෙක්ට පීඩා ගන්න තිබුණා නැත්නම් මරන්න තිබුණා හොඳම ආයුධය කඩුවක් වුණා. නේද? කඩුව කොහොමද දෙපැත්ත කැපෙනවා. එතකොට හරි කඩුව නියම කඩුව. එතකොට දෙවියන් වහන්සේගේ 16 කතා කරනවා දෙවියන් වහන්සේගේ වචනය දෙමුවත් කඩුවක් කියලා. හැබැයි අද ඔබට මට එහෙම ගන්න බෑ. අද තාක්ෂණයේ දියුණුවයි. අද ඊට වඩා ප්‍රබලයි දෙවියන් වහන්සේගේ වචනය. මම මේක බොරු කරන්න හදනව නෙවෙයි. ඒක තවත් ඉස්සරහට ගෙනියන්න මම ඒ උදාහරණය දුන්නේ. අද දෙවියන් වහන්සේගේ වචනය ඇත්තටම D56. රයිෆල් එක නැත්තම් බෝම්බයක්. හලෙලූයා. ඒක ඈත තියලා ගහන්න පුළුවන්. ගව් ගානක් තියලා දෙන්න පුළුවන්. එදා ළඟටම ගිහින් කඩුවේ කැපුවේ. එදා තිබුණු උදාහරණ තමයි පාදුම ගත්තේ. නමුත් අද දෙවියන් වහන්සේගේ වැඩි වචනේ ඊටදී බලවන්තයි. ඒක ආත්මයේ පානේ ශරීරය වෙන් කරන්න මෙහෙ නෙවෙයි මේ ලංකාව ඇමරිකාව ඕන රටක මේ ස්ථානය ඉඳන් විනාශ කරන්න පුළුවන් යක්ෂයාව ඒ වගේම තමයි වචනේ අපිට සුවපත් කරන්න බලය දීලා තිබෙනවා. ආමේ එන්නේ ඒකයි වචනේ බලය. ඒක නිසා හැමදාම කඩුව ඉන්න එපා. ඒකේ වචනේ බලය කරගන්නට ඕන. ආමේ තචුට් දෙයක් කියලා මම වැඩි කතා කරන්නේ නැහැ. පොඩි වචනයක් කතා කරනවා. ස්වාමීන් වහන්සේගේ වචනේ එක්තරා ස්ථානයක කතා කරන සුද්ධ වූ මාක් පොතේ වාසා තිබුණ තවත් දෙයක්. මේ වචනයේ ස්වාමීන් වහන්සේගේ අත්තික මාතෘකාව මාක් පොතේ 11 12 බලද්දී පසුවදා ඔවුන් බෙතානින් පිටත් වෙද්දී උන්වහන්සේට පරිදිනේ විය. කොළ ඇති අත්තිකා ගහ උන්වහන්සේ දුරින් දැක එයින් යමක් ලැබෙයිදෝ කියා ළඟට ගියසේක. රස ළඟට පැමිණි කල කොළ මිස වෙන කිසිවක් සම්බ නොවිය. මක්නිසාද ඒ වනාහි අත්තිකා වාරය නොවිය. උන්වහන්සේ කතා කොට දෙතෙන් පටන් කිසි කලක කිසිවෙක් තාගෙන් ඵල නොකාවයි ගසට කීසේක. ඒ කිව් උන්වහන්සේගේ ගෝලයන් ඇසුනේ. දේවශනේ කියනවා උන්වහන්සේට
මේ එක්තරා උදෑසනක අමුතුම ගානේ බඩගින්නක් ඇවිල්ලා. මේ දේ පුත්‍රයාට දරා ගන්න බැරි බඩගින්නක් ඇවිල්ලාලු. මටත් හිතා ගන්න බෑ. දැන් මේ බයිබලේ කියනවා. හරි අමුතු බඩගින්නක්. දවස් ගණනාවක් නිරාහාරව වුණ උන්වහන්සේට යක්ෂයා වශයෙන් පරාජය කරපු ස්වාමීන් වහන්සේට මෙන්න අමුතුම බඩගින්නක් ඇවිල්ලා දෙවියන් වහන්සේ කතා කරන ආකාරය වෙනස් වගේ සිරිවන්තය. මෙතනත් ස්වාමීන් වහන්සේ කණ්ඩායම් දෙකකට කතා කරනවා. මෙතනත් කතා කරනවා අර ඉස්සලා උදාහරණය වගේම. දැන් මෙතන කතා කරන උන්වහන්සේට බඩගින්නක් ඇති වුණාලු. දරා ගන්න බැරි. දැන් උන්වහන්සේ වචනේ කියනවා කොළ ඇති අත්තික ගසක් උන්වහන්සේ දුරින් දැක. ආමෙන්. ඔබේ අත්තික ගහේ සමහර මේ කතුරුවරු ප්‍රකාශ කර තිබෙනවා අත්තික ගසේ සමහර විශේෂත්වයක්. අත්තික ගසේ ගොඩක් වෙලාවට ඵලයලු එකට වෙන්නේ. ඊට පස්සේ කොළ හට ගන්නවා. දැන් සමහරවිට මේ වචනේ කියනවා නමුත් මේක අත්තික වාරයක් නෙමෙයිලු. හැබැයි දෙවියන් වහන්සේගේ පුත්‍රයාට කියනවා ඈතේදී ලස්සන අත්තික ගහ දකින්නවා කියලා. ඒ කියන්නේ ක්‍රිස්තුස් වහන්සේ අනිවාර්යයෙන්ම පණිවිඩයක් දෙනවා මේ ගහේ ඵල ලස්සන තියෙන්න ඕන. මේ ගහේ ඵල අනිවාර්යයෙන්ම තියෙන්න ඕන. මොකද කොළ ඒ ස්වාමීන් වහන්සේ කතා කරන පණිවිඩය අපේ සමහර ජීවිත පිටතින් හරි අලංකාරයි. අපේ ජීවිත හරි ලස්සනයි. දැක්කම උගුල මන්දියා දැක්කම බලන ආකාරය එක. නමුත් මගේ ජීවිතයේ ඇතුළාන්තයේ දකින්න ක්‍රිස්තුස් වහන්සේ විතරයි. මාව දැකලා ඔයගොල්ලෝ නිගමනය කරනවා මෙයා මෙහෙම කෙනෙක් වෙන්නේ නැති කියලා. ඔය ක්‍රිස්තුස් වහන්සේ අත්තික ගහදගෙන දකින්නේ ඒ විදිහම තමයි. ක්‍රිස්තුස් වහන්සේ අත්තික ගහට කිට් වෙනවා මේකෙන් ලස්සන ඵලයක් ධර්මිෂ්ඨ ඵලයක් ලබා ගන්නට. හලෙලුයා. පණිවිඩයේ ධර්මිෂ්ඨ ඵලයක්. උන්වහන්සේට බඩගින්න වෙනවා. උන්වහන්සේට ගින්නක් ඇති වෙනවා. උන්වහන්සේ යනවා කිට් වෙනවා මේ අත්තික ගහගාවට. හලෙලුයා. මක්නිසාද කිව්වා වගේ ඒ ඉස්සලා කිව්වා වගේ ඒකේ ඵලය ඉක්මනට ඇවිල්ලා ඊට පස්සේ තමයි මේකේ කොළේ ඉන්නේ. අනිවාර්යයෙන්ම සාමාන්‍ය විදිහට කන්න පුළුවන් ඉදි මේ ගහේ තියෙන්න ඕන. විශ්වාසය මොකද කරන්නේ යනවා මේ ගහ ගාවට. ඒ කිව්වා වගේ කිසිම ඵලයක් නැහැ. හලෙලුයා. ගන්න දෙයක් නැහැ. උන්වහන්සේ මේ ගසට අණ කරනවා. ඒ ගසට උන්වහන්සේ ශාපයක් දෙනවා. ඒකේ කිසි පාරක් නැහැ කියලා. ඒ වගේම තමයි දේවසේනගෙනි එදා ක්‍රිස්තුස් වහන්සේ විශේෂයෙන්ම ගෝලයන්ට දුන පණිවිඩයක් තිබුණා. ඒක තමයි උන්වහන්සේ කියනවා මේ පරිසිවරු ලියන්නෝ සත්‍යසිවරු ඔහුගේ ජීවිත එදා මේ අත්තික ගහ වගේ තිබුණා. ඒගොල්ලෝ පිටදී හරි අලංකාරව සිටියා. හරි ලස්සනව තිබුණා. හැබැයි මම විශ්වාස කරන දේ එදා පරිසිවරු විතරක් නෙවෙයි මේ ස්වාමීන් වහන්සේ කතා කරන්නේ. උන්වහන්සේගේ වචනේ දෙනුවත් නම් ඇයි යනවා විතර? ඒ වචනේ අපිට එයාට සාමට අනිවාර්යයෙන්ම එහෙමයි වෙන්න ඕන. ක්‍රිස්තුස් වහන්සේ තුල අපගේ ජීවිත සමහරට පිට අලංකාරය තිබෙනවා. සමහරට අත්තික ගහේ ගිඩි නැ හිස් වගේ අපේ ජීවිතේ හිස් වෙන්න පුළුවන් මගේ සිතේමත්. ආමෙන්. ඒකයි ස්වාමීන් වහන්සේ ඉස්සලා කතා කරුවේ උන්වහන්සේ කැමති නැහැ හිස්කමට. හලෙලුයා. අපේ ගේ සරස ගත්තට වැඩක් නැහැ. අපේ භූමික දේවල් වලින් අපි සරස ගන්නවා. ඒක කියන්නේ අතු ගහලා පියදලා ටීවී හැමදේම කියලා කම්පියුටර් කියලා ලස්සන කරගන්නවා අපේ ගේ භූමිකගේ. නමුත් උන්වහන්සේගේ දාසයන් කතා කරන කූඩාරමක් වෙන්නේ ගේ ගැන. පවතු. ඉතින් ස්වාමීන් වහන්සේ කියන්නේ මේකේ හිස්ව තියෙන්න බෑ. උන්වහන්සේගේ ආත්මය පිළිබඳ දෙන්නට ඕන. උන්වහන්සේ යන අත්තික ගහට මේ ගහේ ගන්න කිසිම දෙයක් නැහැ. පිට අලංකාරය තිබුණා. අර නිවසේ පිට අලංකාරය තිබුණා. ඒ පිට අලංකාරය තිබිලා ඇතුළ හිස් නිසා මේ නැවත අර දුෂ්ටාත්ම හතක් රැගෙන එනවා. සමහරට 7යි ඒකත් එක 8යි. නේ? ඊටමත් භයංකරයි. ඊටමත් භයංකරයි. අපි නැගී සිටමු. ස්වාමීන් වහන්සේ අපිට කියන්නේ කදේ අපේ ජීවිත හිස්ලා තිබුණාට ස්වාමීන් වහන්සේ කැමති නැහැ. ආමෙන්. අපගේ දේශනාවල් දිග වෙනවට වැඩිය පණිවිඩය හරි වැදගත්. ආමෙන්. මම ඔබට කියනවා ඔබගේ ජීවිතය මෙතෙක් ඔබ ආපු ආකාරයට වඩා වෙනස් වෙන්න ඕන. ආමෙන්. ඔබ තුල අශුද්ධාත්ම නැහැ. නෑ ඔබ තුල අශුද්ධාත්ම ඔබ දෙවියන් වහන්සේගේ පවිත්‍ර දරුවෙක්. හල්ලුයා. හැබැයි ඔබගේ ජීවිතේ යම් ස්ථාන තිබෙන්න පුළුවන් හිස් වෙලා. ඔබට හිතවත්ව කෙනෙක්ට කියන්න බැරි දෙයක් වෙන්නට පුළුවන්.
ස්වාම පුරුෂයා භාර්යාවට භාර්යාව ස්වාම පුරුෂයාට දරුවන්ට කියන්න බැරි දේවල් අපේ ජීවිතවල තිබෙනවා. මමත් යොක්කිලා ඉඳලා නේද වැඩි හිටියවත් වෙලා අද තාත්තා කෙනෙක් හැටියට ඉන්න කෙනෙක් හැටියට කියන්නේ අපගේ ජීවිතවල තිබෙන සමාන හිස්කම්. හිස්කම තිබුණා තමයි අපිට තේරුම් ගන්න බෑ මොකද්ද මේ හිස්කම කියලා. ඒ තරම් හිස් ස්වාමීන් වහන්සේ කැමති නෑ හිස්කම් වලට. උන්වහන්සේ ආවේ හිස්කම උන්වහන්සේ අපි පුරවාලන්නටයි. අපි හිස්කම ඒ පොඩි කාලේ හිස්කම අපිට වැඩක් නෑ. ක්‍රිස්තුස් වහන්සේ අපිව අක්බාර් පියාණනේ කියන්න පුළුවන් ඒ උන්වහන්සේ උත්තරීතර නාමයක් අපිට දීලා තිබෙනවා. ආමේන්. හලෙලුයා. ඉතින් ක්‍රිස්තුස් වහන්සේ කතා කරනවා මේ අත්තික්කා පළතිලුනුත් උන්වහන්සේ අපේ පිටතින් දකින්න අලංකාරයට දෙවියන් වහන්සේ අපින් යම් දෙයක් බලාපොරොත්තු වෙනවා වගේ සෙනෙහවත්